රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ වටලප්පන් හදාගන්න විදිහ. හකුරු පැණි හැමතිස්සෙම ගෙවල් වල නෑනේ. හැබැයි සීනි නම් තියෙනවා. ඉතින් වටලප්පමක් කන්න හිතුනහම හකුරු පැණි නෑ කියලා හිතා ඉන්නේ නැතුව සීනි වලින් අපිට රසයට වටලප්පමක් හදාගන්න පුළුවන් විදිහ අද මම ඔයාලට කියලා දෙන්නම්කෝ. හකුරු නැතුව සීනි වලින් හැදුවයි කියලා රසයේ කිසිම වෙනසක් නැහැ. හරිම රසයි. ඉතින් ඔයාලට මේ වටලප්පන් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන සීනි ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. බිත්තර 4යි, පොල් කිරි කෝප්ප 1මාරකුයි අරගෙන තියෙනවා. වැනිලා තේ හැඳි 1කුයි, ලුණු කුඩු තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. මුලින්ම වාචනයක් ලිපේ තියලා සීනි මේස හැඳි 3ක් දාගන්නවා. දැන් අපි මේ ටික කැරමල් කරගමු. ඔයාලට මේකට රතු සීනි ගන්නත් පුළුවන්. ඔයාලා මම මේ පෙන්නන පාටට ගන්න කළු කරගන්න එපා. අපිට පැණි එකක් හදාගන්නයි ඕනේ. කැරමල් එක කළු වුණොතින් පැණි එක තිත්ත වෙනවා. මේ ගානට ආවට පස්සේ ලිපේ ගින්දර හොඳටම අඩු කරගන්න. දැන් පොල් කිරි ටික දාගෙන කලවම් කරගන්න. දැන් ආයෙත් ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන හැදි ගාගමු. ඊළඟට ඉතුරු සීනි ටිකක් දාගන්නවා. ලුණු තේ හැඳි කාලත් එකතු කරගන්නවා. දැන් අපි මේක හොඳට හැඳි ගාගමු. මේ කිරි සීනි මිශ්‍රණයෙන් අපි පැණි එකක් හදාගන්න ඕන. ඔයාලා පොල් කිරි ගන්නකොට හොඳ උකු පොල් කිරි ගන්න. එතකොට මේ පැණි එක ගොඩාක් රසයි. මේ බලන්න දැන් ලස්සන පාටකට පැණි එක හැදීගෙන එනවා. අපි සීනි කැරමල් එක ටිකක් තද පාටකට ගත්තා නම් පාට ලස්සනට ආවට පැණි එකේ තිත්ත රසක් එනවා. ඒ නිසා කොයිම වෙලේකවත් පුඩින් වර්ග වලට වටලප්පන් වලට සීනි කැරමල් එක කළු කරගන්න එපා. පැණි එක හදාගන්නකොට මේ විදිහට හදාගත්තාම ලස්සන පාටකට වගේම හරිම රසට මේක හදාගන්න පුළුවන්. ඔයාලා මේ පැණි එක නිවුනහම පොඩ්ඩක් කාලා බලන්නකෝ. හරිම රසයි. ඔන්න බලා ගන්නකෝ පදම. මෙන්න මේ ගානට පැණි එක හදාගන්න. දැන් අපි මේක හොඳින් නිවෙන්න පැත්තකින් තියාගමු. ඊළඟට බිත්තර වලට වැනිලා තේ හැඳි එකක් දාගන්නවා. දැන් අපි මේක හොඳට ගසාගමු. ඔයාලට විස්ක් එකක් නැත්නම් කෑරුප්පුවක් උනත් පාවිච්චි කරන්න පුළුවන්.
මේ බලන්න පැණි එක නිමුනහම උකුවට ගානට ඇවිල්ලා තියෙනවා. ලස්සන පාට වගේම තමයි මේක හරීම රසයි. දැන් අපි ගසාගත්ත බිත්තර මිශ්‍රණයට පැණි එක දාගමු. පැණි එක හොඳට නිවිලා තියෙන්න ඕන. නැත්නම් රස්නෙට බිත්තර කැටි ගහනවා. ඊළඟට පැණි බිත්තරයි හොඳට කලවම් කරගන්න ඕන. දැන් ඔයාලා වටලප්පන් එක හදාගන්න භාජනයට මේ වටලප්පන් මිශ්‍රණය පෙරලා දාගන්න. මේ විදියට පෙරලා දාගත්තාම බිත්තරවල පිලී රස එන්නේ නැහැ. ඊළඟට උඩින් තියෙන පෙන ටික අපි හැන්දකින් අයින් කරගමු. දැන් ෆොයිල් කොලයකින් මේ විදියට වටලප්පන් එක කවර් කරගමු. ඊළඟට ස්ටීමර් එකෙන් වටලප්පන් භාජනය තියාගන්නවා. දැන් අපි මේක විනාඩි 30ක් 35ක් විතර ස්ටීම් කරගන්න ඕන. මේ විනාඩි 30කට පස්සේ ඔයාලා මේ වෙලාවේ ටූත් පික් එකක් හරි රට්ටක් හරි ගහලා තැම්බිලාද කියලා බලන්න. අපි කොලය ගලවලා බලමුකෝ. ඔයාලට මේ වටලප්පන් එක උණුවෙන් කන්නත් පුළුවන්, ෆ්‍රිජ් එකේ දාලා සීතල කරලා කන්නත් පුළුවන්. කොහොම කෑවත් හරීම රසයි. මේ තියෙන්නේ මම අද හදාගත්ත වටලප්පන් එක. අපි මේක කෑල්ලක් කපලා බලමුකෝ. මේ බලන්න ගානට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.